ආයුබෝවන්, සුබ දවසක්. මහගෙදර YouTube නාලිකාව බලන සියලුම දෙනාට දිනපතා දිවයිනේ නම් දෙසින් අඩුවට විකිණෙන නිවාස හා ඉඩකඩම් පිළිබඳව විස්තර ලැබුණ සැනින්ම දැනගන්න අපිත් එක්ක රැඳිලා ඉන්න. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම නිවාස හොයන ප්‍රදේශවලින් අදාළ අයට වැදගත් වෙන ලයික් කරන්න. ඉතින් අද දිනෙත් අරගෙන ආවා මුදල් හදිසියක් නිසා විකුණන කුඩා නිවසක විස්තරය. ඉතින් මෙම නිවස පිහිටලා තියෙන්නේ රත්නපුර දිස්ත්‍රික්කයේ අයගම ප්‍රදේශයේ අයගම පහේ කනුව ප්‍රදේශයේ තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් මෙම නිවසේ ඉඳලා අයගම ප්‍රධාන ටවුන් එකට කිලෝමීටර් 8ක දුරක් තියෙනවා. ඒ වගේම කලවාන ටවුන් එකට කිලෝමීටර් 14ක් තියෙනවා. ඉතින් අයගම කලවාන ප්‍රධාන බස් පාරේ ඉඳලා විනාඩි 5කින් විතර මෙම නිවසට පිවිසෙන්න පුළුවන්. ප්‍රධාන බස් පාරට ඉතාමත්ම ආසන්නයි. සම්පූර්ණ මිල වෙන්නේ ලක්ෂ 14ක් පමණයි. ඒ වගේම මෙම නිවසට වාහනයක් ඇතුළත් කර ගැනීමේ හැකියාවක් නැහැ. විනාඩි 2ක 3ක ප්‍රමාණයක් පයින් යන්න ඕනි නිවසට. නිවස කිට්ටුවටම වාහනයක් ගන්න පුළුවන්. ඉතින් නිවසේ මිදුලට වාහනයක් ගැනීමට නම් පාර හදා ගන්න ඕනි තරමක් දුරට. ඉතින් ගම් වතුර නා යෑම් වලින් තොර ප්‍රදේශයක්. ඔප්පුව ගැන සඳහන් කරනවා නම් පිරිසිදු සින්නක්කර ඔප්පු තියෙනවා. ඉඩමේ භූමි ප්‍රමාණය පර්චේස් 10යි. ඉතින් මේ පර්චේස් 10 ඉඩමයි නිවසයි දෙකම ලක්ෂ 14ට ගන්න පුළුවන්. ඒ වගේම මිල ගණන් කතා කරගන්නත් පුළුවන්. තවත් මිල ගණන් අඩු කරගන්න පුළුවන් තරම. කෝල් එකක් දෙන්න තිරයේ දැක්වෙන දුරකථන අංකයට.